අනන්තය දක්වා ඈතට ඇදෙන කඳු යායයි සීත වලාවක් මෙන් දිස්වෙනු මීදුම් පටලයයි අතර අපේ ජීවිත පරම්පරා ගණනක් තිස්සේ අපේම ජීවිතවල දුක කඳුල වගේම සැප සතුට දරාගත් අපේම හෘද සාක්ෂිය බවට පත් වුණා. කප්පරක් බලාපොරොත්තු පොදි බැඳගෙන සීතලට ගුලි ගැහිලා කරකුට්ටම් වුණු අපේ ජීවිත මෙහෙම බලාපොරොත්තු කන්දක් ගොඩ ගහගෙන හැම දෙනාම බලාගෙන හිටියේ තවත් ටික දවසකින් උදා වෙන අලුත් අවුරුද්ද බොහොම සතුටින් පිළිගන්න. හදිසියේම එක නිමේෂයකින් හැම දෙයක්ම අලු බවට පත් කරන්න දිට්වා කියන මහා ව්‍යසනයට පුළුවන් වුණා. මහා දූවිල්ලක් විතරයි මම දැක්කේ. බඩු මුට්ටු ඔක්කොම ගෑස් සිලින්ඩර් ද ඒ ටික ඔක්කොම යට වෙලා තියෙන්නේ. පරම්පරා ගණනාවක් තිස්සේ අපේම මිනිසුන්ගේ දැහැත් දෙපා වලින් පිරිමැදුණු ඒ මහා කඳු යායම කිසිම අනුකම්පාවක් නැතුව ජීවිතත් එක්කම පහළට අරගෙන ගියා. මං පාන පත්තු කරලා වැඳ වැඳ හිටියා. මට එළියක් වැටුණා. බලනකොට මේ දෙන්නා හිටියා යට වෙලා බදාගෙන ඇඬුවා. අනේ අපේ ළමයි නෑ නේ මං මොනවද කරන්නේ කියලා. මොකක් හෝ හේතුවකට ජීවත් වෙලා ඉන්න අය අදටත් ස්වභාව ධර්මයේ මේ ක්‍රියාවෙන් අනුකම්පා විරහිත දඬුවම් විඳින බවට සාක්ෂි බොහෝමයි. කරදර බාධක කම්කටොලු එක්කම වේගයෙන් ගලා ගිය මේ කාලය මේ අයට උදා කළේ තවත් සිත සතුටු වන්නට කරුණු සපයන කාරණාවක් නෙවෙයි. සෑම වසරකම පළමු මාසයේ මේ ජනතාව ඉහළින් සමරන සෞභාග්‍යයේ තයිපොංගල් දිනය ලං වුණා. නමුත් තයිපොංගල් සමරන්න තරම් ශක්තියක් නැති හන්දම හිතේ දෙගිඩියාව මොහොතින් මොහොත වැඩි වුණා. මෙන්න මේ වෙලාවේ තමයි මේ ආපදා අවස්ථාව වෙනුවෙන් මුළු රට පුරාම සත්කාර සේවාවන් දියත් කළ මැලිබන් කිරි ඔවුන්ගේ එක් ගමනාන්තයක් ලෙස තලව කැලේ ලිදුන තෝරගෙන තිබුණා. ඔවුන් අපේ ජනතාව වෙනුවෙන් අපිව බලන්න ආවේ නිකම්ම නෙවෙයි. හදවත පුරා උතුරා යන ළිංගතුකමයි ආදරය කරුණාව එක්කම මහා තෑගි කන්දරාවකුත් අරගෙන. அனர்த்தத்தினால் பாதிக்கப்பட்ட எமது பாடசாலை மாணவர்களுக்கான பாடசாலை உபகரணங்களை வழங்கி தந்த மெலிபன் நிறுவனத்திற்கு எம்முடைய மனமார்ந்த நன்றி. අපිව අද හොයාගෙන මෙලිබන් කිරි ආයතනයෙන් ඉඳලා මෙච්චර උදව්වක් කරව කියලා අපි හිතුවේ නෑ. ඉතා සතුටෙන් ස්තුති කරනවා. නව වසරේ අකුරට යන ආසාවෙන් බලාගෙන සිටි අපේ දූ දරුවන් වෙනුවෙන් ඔවුනට අවශ්‍ය පාසල් උපකරණ පොත්පත් වගේම මැලිබන් කිරි සැබෑම අම්මාගේ ආදරය මේ දරු දැරියන් සැමට අත්දැකීමක් බවට නැවතත් පත් කළා. අපිව හොයාගෙන ඇවිල්ලා මෙච්චර උදව්වක් බබාලාට ඉස්කෝලේ බඩු එහෙම දුන්න එකට ගොඩාක් ස්තුතියි. ඒ විතරක් නෙවෙයි. බලාපොරොත්තු ගසාගෙන ගොස් නිනව්වක් නැතිව සිටි අපේ ජනතාවට ආදරයේ රන් අරුණැලු උදා කරමින් අපිත් එක්කම තයිපොංගල් සමරන්න හැමෝම එකතු වුණා. அனைவரும் வந்து கூடி நின்று எங்களுக்கு சந்தோஷமா இந்த பொருட்களை கொடுத்ததுக்கு ரொம்ப நன்றி. சந்தோஷமாவும் இருக்கு. இந்த நேரத்துல வந்து இந்த உதவியை செஞ்சதுக்கு ரொம்ப நன்றி. Thank you. ස්තුතිවන්ත වෙනවා මැලිබන් ආයතනයට මෙතෙන්ට ඇවිල්ලා මේගොල්ලන්ගේ සුව දුක් විමසලා මේගොල්ලන්ට දෙන්න පුළුවන් උපරිම වචනයෙන් සපෝට් එක දීලා ඒ වගේම ද්‍රව්‍යමය වශයෙන් සපෝට් එක දීලා මේගොල්ලන්ව ආමන්ත්‍රණය කිරුව පිළිබඳව. ආදරය, කරුණාව, දයාව, මිනිසත් බව, ජාති ආගම් කුල පන්ති භේද මේ සියල්ල අභිබවා ඉස්මතු වන බව නැවත වරක් පසක් කරමින් සදා නොසිඳෙන උල්පතක් බඳු වූ අම්මාගේ ආදරය වගේම කිසිදා නොමිදෙන ලෙන්ගතුකමේ මහා පවුරක් ගොඩනගමින් සොම්නස සතුට පිරි මතකයන් අපේම ආදරණීය මිනිසුන්ගේ හදවත් තුළ සදා නොමැකෙන්නට සටහන් කරන්නට මැලිබන් කිරි අපට හැකිවීම මැලිබන් කිරි අප තැබූ තවත් හෘදයාංගම ජයග්‍රහණයක් බව කිව යුතුමයි..